වෙනද වගේම අදත් මගේ YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම අරන් තියෙන unboxing කරන්න LeerFei E-91D කියන මෙන්න මේ Bluetooth speaker එක. ඉතින් මේ speaker ගැන ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඊට කලින් අපි කෙලින්ම unboxing video එකට යමු. ඒ වගේම තව දෙයක් කියන්න දෙන්න මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. අපි එන කෙලින්ම unboxing video එකට යමු. ඔන්න ඉතින් අපේ Bluetooth speaker එක unbox කරන්න තමයි හදන්නේ. ඉතින් අපි මේක unbox කරාම අපිට මුලින්ම paperwork වගේක් බලා ගන්න පුළුවන්. ඊළඟට මේක charge කරන්න පුළුවන් charging cable එක හම්බ වෙනවා. ඊළඟට තමයි Bluetooth speaker එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ speaker එක ගැන වැඩි විස්තර කතා කරොත් අපිට මැද LeerFei කියලා logo එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට උඩින්ම බටන් 4ක් බලා ගන්න පුළුවන්. ඉතින් එක බටන් එකකින් කෝල් එක ආන්සර් කිරීමට කට් කිරීමට පුළුවන්. අනිත් බටන් දෙකක් තියෙනවා. ඒ දෙකෙන් වොලියුම් වැඩි කිරීමට අඩු කිරීමට පුළුවන්. ඒ වගේම අනිත් බටන් එකෙන් අපිට FM රේඩියෝ එකට වගේම Bluetooth කනෙක්ට් කර ගන්න පුළුවන් බටන් එක තමයි අර M අකුරෙන් මාක් කරලා තියෙන්නේ. ඉතින් ඊළඟට තියෙන අනිත් විශේෂ දේ තමයි මේ ස්පීකර් එක යූස් කරන්න පුළුවන් ගොඩක් device තියෙනවා. උදාහරණ වශයෙන් ගත්තොත් කම්පියුටර්ස් වලට, ඒ වගේම iPad වලට, ෆෝන් වලට, ඒ වගේම ස්මාර්ට් TVs වලට, ලැප්ටොප් වලට, ඒ වගේ ගොඩක් device වලට මේ Bluetooth speaker එක යූස් කරන්න පුළුවන්. ඉතින් මේ Bluetooth speaker එකේ speakers 4ක් අපිට මේකේ දැක ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි E-91D කියන මෙන්න මේ Bluetooth speaker එකේ තියෙන විස්තර ටික. මම ඉදිරියේදී ලස්සන වීඩියෝස් ගණනාවක් මේ වගේ ලස්සන වීඩියෝස් ගණනාවක් ඉදිරියේදී මම ගෙන බලාපොරොත්තු වෙනවා. අද විදියට නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.